ඔයාලගේ ගෙදර අයන් එකත් මේ වගේ කළු වෙලාද? ඉතින් මං අද කියලා දෙන්න යන්නේ මෙන්න මේ කළු වෙච්ච එක නැවත යථා තත්ත්වයට පත් කරගන්නේ කොහොමද කියලා. අපිට දැන් සුදු රෙද්දක් එහෙම මේ වගේ අයන් එකකින් මදින්න බෑ. ඉතින් මං මේක හොඳට ක්ලීන් කරගන්න ක්‍රමයක් කියන්නම්. ඔයාලත් කරලා බලන්න අනිවාර්යයෙන් මේ ක්‍රමය හරියනවා. ඉස්සෙල්ලම කරන්න ඕන අයන් එක හොඳට රත් වෙන්න කරන්ට් එකට ගහන්න. ඊට පස්සේ පැන්ඩෝල් පෙත්තක් අරගෙන මේ අපි කරන විදිහට ඒ මේ පැල්ලම තියෙන තැන අතුල්ලන්න. මෙන්න මේ විදිහට අතුල්ලන්න. ඔයාලට පේනව නේද සුද්ධ වෙන විදිහ. පැන්ඩෝල් පෙත්තක් අරගෙන හොඳට මේක අතුල්ලන්න. අතුල්ලලා මේකේ එන ඩස්ට් එක නැවත මේ රෙදි කෑල්ලක පිහදාන්න. පැන්ඩෝල් පෙත්තක් දෙකක් තිබ්බනම් මේ වැඩේ කරන්න හොඳටම ඇති. ඉතින් මේ ක්‍රමේ ඔයාලා කරලා බලන්න අනිවාර්යෙන් සාර්ථකයි. පරිස්සමෙන් කරන්න, මොකද අයන් එක රත් වෙලා තියෙන්නේ. ඉතින් ඔබ බැලුවා වගේ තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. ඉතින් මේක ගොඩක් වටිනවනේ මේ දවස්වල මේ පාසල් යන ළමයින්ට. මේ විදිහට කරලා බලන්න. මේක මේ අනිවාර්යෙන් සාර්ථකයි.